සර් මගේ එකී මටත් හොරෙන් මගේම එකත් එක්ක සෙට් වෙලා. ඒ කියන්නේ මේ උඹ එකා කිව්වේ කාටද? මගේ එකී මටත් හොරෙන් මගේම එකත් එක්ක සෙට් වෙලාලු. ඒ අපිරියයිනේ බං. නේද? මගේම එකත් එක්ක සෙට් වෙලා. මොන කුණු හarpයක්ද ඒ? මගේ එකී මටත් හොරෙන් මගේම එකත් එක්ක. ඒකි සෙට් වෙච්ච එක අවුලක් නෑ. හරිද? ඒක සාධාරණ වෙන්න පුළුවන්. නේද? සාධාරණ වෙන්න පුළුවන්. මොකද උඹේ එකා කියන එක වචන ඇතුලේ උඹ නිරූපණය කරන්නේ කොයි පාර්ශ්වයද කියලා දන්නේ නේද? එහෙම අවුලක් වෙන්නේ නැති. අසේල ගුණරත්න ඕස්ට්‍රේලියාවට ගහපු මැච් එක මතකද අම්මෝ? ඒක නම් සුපිරිනේ. අර ලෙග් ස්වීප් එකෙන් ගහපු හය ටිකනේ පට්ට. මේ මැච් වල ෂොට් එකෙන් ෂොට් එක මතකයි බං දැන් නම් අනේ මට මැච් එකක් බලන්න නෑ. සර් සින්දු කියනවා ලස්සන. අනේ සර් මාත් ආසයි සර්ගේ ස්ටේජ් එකේ සින්දු කියන මම රනිදු. කවුද රනිදු? කොහොමද මේක ලියපුවම පෙන්නපන් කවුද කියලා. මොකද? උඹද? අද එන සින්දුවක් කියන්න දෙමුනේ..